වීඩි ගෝරයා. එක්තරා නගරයක ගෝරයා කියලා ලස්සන ගෑල්ලමෙක් ජීවත් වුණා. මියා එයාගේ ලස්සන ගැන හැම වෙලාවෙම වගේ හිතනවා. ගෝරයා අම්මගෙන් අහනවා, අම්මේ මගේ ඇස් දිහා බලන්න, ඒව හරි ලස්සනයි නේද කියලා. අම්මත් කියනවා, ඔව් ගෝරයා, ඒව ගොඩක් ලස්සනයි, ඔයා තමයි මෙහෙ ඉන්න ලස්සනම ගෑල්ලමයා කියලා. ඒත් ගෝරයා ළඟට ඇවිල්ලා කියනවා, අම්මා මගේ ඇස් තව ටිකක් ලොකු වුණා නම් ඒව ලස්සනයි නේද කියලා. තව මගේ කොණ්ඩේ ඝනකම වෙලා දිගට තිබුණා නම් ඒත් ගොඩක් ලස්සනයි නේද කියලා. අම්මා කියනවා, ඒව මුකුත් ඕන නෑ ගෝරයා, ඔයා ගොඩක් ලස්සනයි කියලා. ඒත් මේ ගෝරයා කියනවා, අම්මා මගේ ඇඳුම් එහෙම ගොඩක් පරණයි, මට ආයෙත් අලුත් ඇඳුම් ගන්න ඕනි කියලා. අම්මා කියනවා, ඔයාට ඇඳුම් ගොඩක් තියෙනවනේ, මේ ළඟදිත් ඔයාට ඇඳුම් ගොඩක් ගෙනාවනේ කියලා. ගෝරයා කියනවා, මට කොච්චර ඇඳුම් තිබුණත් කමක් නැහැ, මට අලුත් ඇඳුම් ආයෙත් ඕනි කියලා. අම්මා කියනවා, ඔයාට ලැබෙන දේවල් වලින් ඔයා කවදාවත් සෑහීමකට පත් වෙන්නේ නැහැ කියලා. ගෝරයා කියනවා, ඔව් අම්මා, මට කොච්චර ලැබුණත් මදි, මට රත්තරන් බඩු, රත්තරන් කෑම, ඒ වගේ දේවල් ගොඩක් ඕනේ කියලා මේ ගෝරේ අම්මට කියනවා. මට ඕනේ ලස්සන ප්‍රින්සස් කෙනෙක් වෙන්නත් කියලා ගෝරයා කියනවා. ගෝරයා රත්තරන් බඩු ගොඩක් තියාගෙන මේසයක් ළඟ වාඩිලා ඉන්නකොට ලස්සන සුරංගනාවියෝ දෙන්නේ එයාගේ ඔළුවට උඩින් මතුවෙනවා. සුරංගනාවියෝ ගෝරයා හිතපු විදියටම ඒ වගේ ලස්සන මාලිගාවකට එයාව එක්කන් යනවා. ගෝරයට හිතාගන්න බෑ මේ කොහෙද ඉන්නේ කියලා. එයා අහනවා එතන සේවිකාවන්ගෙන්, මම මේ කොහෙද ඉන්නේ කියලා. මෙතන සේවිකාව ගොඩක් ඉන්නවා. එයාගේ කාමරයට ඇඳුම් ගොඩක් අරන් යනවා. ගෝරයාගේ කොණ්ඩේ පීරෙනවා, ඒ වගේම සපත්තුත් පොලිෂ් කරනවා. ගෝරයා එක නවත්තන්න කිව්වට කිසිම සේවිකාවක් ඒ වැඩ නතර කරන්නේ නැහැ. ගෝරයා කාමරේට ආපු ගාම සේවිකාවක් ඇවිල්ලා එයාට රෑ ඇඳුමක් අන්දනවා. එක සේවිකාවක් නිදාගන්න ඇඳ ලෑස්ති කරනවා. ගෝරයා කියනවා, මට තනියම ටිකක් ඉන්න ඕනි, ඔයාලා එළියට යන්න කියලා. මේ සේවිකාවොත් කාමරෙන් එළියට යනවා. ගෝරයා කාමරේ තියෙන අල්මාරිය අරිනවත් එක්කම ඒකේ ඇතුලේ තියෙන ඇඳුම් ටික එයාගේ ඇඟ උට්ට වැටිලා එයාත් බිමට වැටෙනවා. මියා සේවිකාවන්ට කෑ ගහනවා. සේවිකාවොත් එතනට එනවා. ඇවිල්ලා ඒව අස් කරනවා. ගෝරයා කෑම කන්න කෑම මේසෙට එනවා. කෑම මේසෙ තනිකරම තියෙන්නේ රත්තරන් වලින් හදපු පිංගම්, රත්තරන් කෑම, ඒ වගේම තමයි ලස්සන මැණික්ගල්. ඉතින් ගෝරයාත් ඒව හරිම ආසාවෙන් කන්න හදනවා. හැබැයි එක කෑමක්වත් එයාට කන්න නම් බෑ. ඉතින් මේ සේවිකාවගෙන් ගෝරයා අහනවා, මට කන්න පුළුවන් කෑමක් තියෙනවද කියලා. ඒ සේවිකාවත් කිසිම දෙයක් කියන්නේ නෑ. ඉතින් ගෝරයා ආයෙත් කාමරයට දුවගෙන එනවා. ඇවිල්ලා හරිම බඩකින්නෙන් කාමරේ ඉන්නවා. ටික වෙලාවක් ඉඳලා ගෝරයා හොඳටම අඬනවා. මම දැන් තේරුම් ගත්තා, මට මේ කිසිම දෙයක් ඕන් නෑ, මට ගෙදර යන්න ඕනි, ආයෙත් අම්මත් එක්ක ඉස්සෙල්ලා ඉන්දියා වගේ ඉන්න ඕනි කියලා. ඉතින් ගෝරයා ආයෙත් ඒ ඉඳපු ගෙදරටම එක්කන් යනවා. මෙයා අම්මා ළඟට දුවගෙන ඇවිල්ලා කියනවා, ආයෙත් මම කිසිම දෙයක් ගැන හිතන්නේ නැහැ, මං ආයෙත් කිසිම දෙයක් ඉල්ලන්නෙත් නැහැ, මං අම්මත් එක්ක සතුටින් ඉන්නවා කියලා. කිසිම දෙයක් ගැන තණ්හාවක් ඇති කරගන්නෙත් නැහැ කියලා ගෝරයා අම්මට කියනවා. මම මේ හැමදේම ගැන පාඩමක් ඉගෙන ගත්තා කියලාත් ගෝරයා අම්මට කියනවා. අම්මා කියනවා, තමන්ට තියෙන දෙයි සතුටු වෙන්න පුරුදු වෙන්න කියලා, නැති දේවල් ඉල්ලලා කරදර කරන්නේ නැතිව. එදා ඉදන් ගෝරයා හැමෝමත් එක්ක හරිම සතුටින් හැමෝටම උදව් කරගෙන ජීවත් වුණා. ඉතින් දැක්කද, ඕනවට වඩා තණ්හාවට ගියොත් වෙන දේවල්, තමන්ට තියෙන දෙයින් සතුටු වෙන්න අපි හැමෝම පුරුදු වෙන්න ඕනි.